හරි එතකොට මේ වීඩියෝ එකෙන් මම කරන්න යන්නේ abstract algebra එකේ මේ chapter 4 එක. chapter 4 එකේ තියෙන field theory. field theory එක තියෙන්නේ. එතකොට මේකත් අර chapter 2 එක වගේමයි ring වගේමයි. එතකොට මේකෙත් තියෙන්නේ මෙතන තියෙනවා මුලින්ම definition එක දීලා තියෙනවා field එකක් කියන්නේ මොකක්ද කියලා. field is a commutative ring with unity in which every non-zero element has multiplicative inverse කියලා. එතකොට ඔයාලට මතක ඇති ring chapter එකේදීත් අපි නිකන් definition එක ඉගෙන ගත්තා field එකක් කියන්නේ මොකක්ද කියලා. එතකොට ඒකෙදී අපි කතා කරා commutative ring with unity and every non-zero element is a unit කියලා. එතකොට unit එකක් කියන්නේ ඔයාලට මතක ඇති මම කියලා දුන්නා මේ වගේ එලිමන්ට්ස් දෙකේ මල්ටිප්ලිකේෂන් එකෙන් එන්න ඕන මෙන්න මේ ඩෙන්ටිටි එක. එහෙම ආවට පස්සේ අපි කියනවා එහෙනම් එයා යුනිට් එකක් කියලා. එතකොට මේකෙදි මේ කියන්නේ තේ යුනිට් එකක් පවතින එකම තමයි. මොකද මේ යුනිට් එක වෙන්න නම් අනිත් කෙනා ඉන්වර්ස් එක වෙන්න ඕනේ. එතකොට ඒගේ ඉන්වර්ස් එක b වුණොත් තමයි මෙතන මේ 1 කියන කෙනා එන්නේ. එතකොට අර ඩෙෆිනිෂන් එකම තමයි මේ තියෙන්නේ. එතකොට ෆීල්ඩ් එකක් කියන්නේ කමියුටේටිව් රින් එකත් ඩෙන්ටිටි එකක් එක්ක තියෙන. එතකොට every non-zero element has a multiplicative inverse. ඒක තමයි එතකොට ඩෙෆිනිෂන් එක වෙන්නේ. එතකොට අර අපි කලින් ගෲප් එකක් ඊට පස්සේ රින් එකක් කියලා ප්‍රූව් කරා වගේම මේකෙදි ෆීල්ඩ් එකක් කියලා ප්‍රූව් කරන්න අපිට ප්‍රොපර්ටිස් වගේක් තියෙනවා. එතකොට අර රින් එකේ වගේමයි මේකෙත් බයිනරි ඔපරේෂන්ස් දෙකක් තියෙනවා. එතකොට පළවෙනි එක තමයි F1 එක මේ ඇඩිෂන් එකත් එක්ක F කියන කෙනා ඇඩිෂන් එකත් එක්ක අබෙලියන් ගෲප් එකක් කියලා පෙන්වන්න ඕන. ඊට පස්සේ F2 තමා මෙයා ඩොට් එකක් තියෙනවා. ඩොට් එක කියන්නේ මල්ටිප්ලිකේෂන් එකත් එක්ක එන ඔපරේෂන් එකක් තියෙනවා මම ඔයාලට කියලා තියෙනවා. එතකොට ඔපරේෂන් එක අපේ යූෂුවල් ඇඩිෂන් එක යූෂුවල් මල්ටිප්ලිකේෂන් එක වෙන්නත් පුළුවන්. ඒ වගේම තමයි යාලා මොකක් හරි ඩිෆයින් කරලා එහෙම ස්ටාර් කියලා එහෙම මොකක් හරි ඩිෆයින් කරලා දෙන්නත් පුළුවන්. එතකොට මේ මල්ටිප්ලිකේෂන් එකත් එක්ක සම්බන්ධව මෙයා කමියුටේටිව් ගෲප් එකක් කියලා පෙන්වන්න ඕනේ. එතකොට කමියුටේටිව් ගෲප් එකක් කියලා පෙන්වන්න යද්දී අපිට එතන ප්‍රශ්නයක් එනවා. 0 කියන කෙනාට ගෲප් එකක් කියලා පෙන්වන්න නම් අපි පෙන්වන්න ඕනනේ යාට ඉන්වර්ස් එක පවතිනවා කියලා. එතකොට 0ව ගත්තොත් එහෙම යාට අපිට ඉන්වර්ස් එකක් හොයන්න බෑ මල්ටිප්ලිකේෂන් එකේදී. එතකොට ඒක නිසා අපි කරන්නේ මෙන්න මේ F කියන මුළු සෙට් එකමනේ මේ ගන්න දීලා තියෙන. ඒකෙන් 0 කියන කෙනාව අයින් කරනවා. ඒක නිසා තමයි මෙතන මේ F ස්ටාර් කියලා දාලා තියෙන්නේ. එතකොට F ස්ටාර්ව තමා ගන්නෙ මේ කමියුටේටිව් ගෲප් එකක් කියලා පෙන්වන්න. එතකොට මෙතන මේ පැහැදිලිව දාලා තියෙනවා F - 0 කියලා. 0 කියන එලිමන්ට් එක අයින් කරලා දාලා. එතකොට F2 කියන්නේ එහෙනම් මල්ටිප්ලිකේෂන් එකත් එක්ක යා කමියුටේටිව් ගෲප් එකක් කියලා පෙන්වන එක. ඊට පස්සේ තුන්වෙනි ප්‍රොපර්ටි එක තමයි ඩිස්ට්‍රිබියුටිව් ලෝ හෝල්ස් වෙනවයි කියලා පෙන්වන එක. ඒ කියන්නේ a + b වතාවක් c සමානයි a.c ධන b.c සහ a.b ධන c සමානයි a.b ධන a.c. මෙන්න මේ දෙක පෙන්වන එක තමයි ඩිස්ට්‍රිබියුටිව් ලෝ හෝල්ස් වෙනවා කියන්නේ. එතකොට ඒක අපි පෙන්වන්නේ මේ ඇඩිෂන් එකයි අපේ මල්ටිප්ලිකේෂන් එකයි දෙක එකිනෙකට කනෙක්ට් කරන්න. එතකොට මේ තුන තමයි එතකොට ෆීල්ඩ් එක ප්‍රොපර්ටිස් තුන වෙන්නේ. ඊට පස්සේ මෙතන එක්සැම්පල් දීලා තියෙනවා. එක්සැම්පල් දීලා තියෙනවා මේ set of real rational complex numbers form a field with respect to the usual addition and usual multiplication. तो මේ කියන්නේ rational numbers උයි real numbers උයි complex numbers උයි field වෙනවා කියලා මේ usual addition එකයි multiplication එකයි එක. ඊට පස්සේ කියනවා මෙන්න මෙතන මේ integer set එක integer addition multiplication එක field එකක් නෙමෙයි කියනවා. එතකොට මේකට හේතුව විදියට දීලා තියෙන්නේ යා commutative group එකක් වෙන්නේ නැහැ කියන එක. එතකොට ඒ කියන්නේ commutative group එකක් වෙන්න නම් අපි group theory එකේදී කතා කළා G1 G2 G3 ඔයාලට මතක ඇති. එතකොට තුන්වෙනි property එක වෙන්නේ inverse element එක පවතින එක. එතකොට මේකෙදි inverse එකක් පවතින්නේ නැහැ. මම එතකොට දැන් ඊවැන් ආයි examples කරන්න යන්නේ නැහැ. දැන් මේ අන්තිම වෙලාවේනේ. එතකොට මම මේ chapter එක පොඩි නිසා ඉක්මනට මේක කරලා දාන්න.
එතකොට ඒ විදිහට මේ ඉන්ටිජර් සෙට් එක එතකොට කමියුටේටිව් ගෲප් එකක් වෙන්නේ නැහැ මල්ටිප්ලිකේෂන් එක යටතේ. ඒක නිසා තමයි ආ ෆීල්ඩ් එකක් නොවෙන්නේ. එතකොට අපිට තියෙනවා ෆීල්ඩ්ස් වල ප්‍රොපර්ටිස් වගේක්. ඔයාලට මතක ඇති රින් එකේදී අපි කරා every finite finite integral domain එකක් ෆීල්ඩ් එකක් වෙනවයි කියලා. එතකොට integral domain එකක් කිව්වේ මොකද්ද අපි ඒකෙදි? integral domain එකක් කියලා අපි කතා කරේ commutative ring එකක්. commutative ring with unity. ඒ වගේම has no zero divisors. has no zero divisors. එතකොට 0 devices ගත්තේ කොහොමද? a.b සමානයි 0 වෙන්න ඕනේ. හැබැයි a අසමානයි බිඳුව b අසමානයි බිඳුව. මේක තමයි condition එක 0 devices වල. එතකොට 0 devices නැහැ කියලා කිව්වේ මේ integral domain එක. එතකොට අපි ඉගෙන ගත්ත field එකක් කියන්නේ finite integral domain එකක් කියලා. එතකොට කොහොමද ඒක අපිට බලන්න පුළුවන් මෙහෙම integral domain එක domain මෙයා කියලා ගත්තොත් එතකොට මෙයා තමයි ෆීල්ඩ් එක වෙන්නේ. ෆයිනයිට් ඒවා තමයි මේ ෆීල්ඩ් එකක් කියලා කියන්නේ. ෆයිනයිට් ඉන්ටිග්‍රල් ඩොමේන්ස් වලට තමයි. එතකොට මේ තියෙන ඉන්ෆයිනයිට් ඉන්ටිග්‍රල් ඩොමේන්ස් ෆයිනයිට් එකට අපි කියනවා ෆීල්ඩ් එකක් කියලා. මේ විදිහට. එතකොට මෙතන තියරම් එක දීලා තියෙනවා field has no zero divisors. එතකොට ඒක ප්‍රූව් කරන්න තියෙනවා මේක වැදගත්. එතකොට දැන් අපිට හදිසියවත් ෆීල්ඩ් එකක් කියලා පෙන්වන්න කිව්වොත් එහෙම එතකොට මේ 0 devices කතාව අපිට ඕන වෙනවා. එතකොට ඒකේ proof එක දීලා තියෙනවා. මෙයාලා proof එකේ මුලින්ම අරන් තියෙනවා F කියන්නේ field එකක් කියලා. එහෙනම් ඒ කියන්නේ commutative ring with unity in which every non-zero element has a multiplicative inverse. මොකද field එකේ definition එකෙන්ම කතා කරා field එකක් කියන්නේ commutative ring එකක් unity එකක් තියෙන සහ එයාගේ non-zero elements ලට තියෙනවා multiplicative inverse එකක්. එතකොට අපි ගන්නවා දැන් අපිට පෙන්වන්න ඕනේ zero devices නැහැ කියලා. එහෙනම් අපි පෙන්වනවා නම් හරිනේ AB සමානයි බිඳුව වෙද්දී A සමානයි බිඳුව O B සමානයි බිඳුව කියලා පෙන්වනවා නම් මේ කතාව ඕනේ නැහැ. A කියන කෙනා බිඳුවයි B කියන කෙනා බිඳුවයි කියලා පෙන්වනවා නම් අපිට කිව්ව හැකිනේ zero devices නැහැයි කියලා. මොකද zero device එකක් නම් මෙහෙම බිඳුවට සමාන වෙන්න විදියක් නැහැ. එතකොට මේකෙදි අරන් තියෙනවා AB කියලා elements දෙකක් field එකෙන් අරගෙන තියෙනවා. such that A.B සමානයි 0 වෙන විදිහට. අර දැන් අපිට පෙන්වන්න ඕනේ condition එකට අනුව තමයි අරගෙන තියෙන්නේ. එතකොට AB සමානයි 0. එතකොට 0 devices තියෙනවා වගේනේ. අරගෙන ඊට පස්සේ අපිට field එකේ definition එකෙන් තිබ්බා හැම කෙනාටම non-zero elements වලට inverse එකක් පවතිනවා කියලා. එතකොට A කියන කෙනාට inverse එකක් පවතිනවා නම් අපිට පුළුවන් A inverse ගෙන් මෙයා වැඩි කරන්න. එතකොට මෙතනත් A inverse ගෙන් වැඩි කරාට පස්සේ A inverse යනවා B සමානයි A inverse වතාවක් 0 කියන්නේ 0මයි. අන්න එතනින් අපිට ආවා B කියන්නේ 0 කියලා. එහෙනම් 0 devices තියෙනවා නම් මං කිව්වා A අසමානයි බිඳුව B අසමානයි බිඳුව. හැබැයි අපිට ආවා field එකේ definition එකට අනුව මෙතන inverses පවතිනවා. එහෙනම් අපිට පුළුවන් inverse වලින් වැඩි කරන්න. වැඩි කළා අපි කොහොම හරි පෙන්නුවා b සමානයි බිඳුවයි කියලා. එහෙමනම් අපිට කියන්න පුළුවන් 0 devices නැහැයි කියලා. මොකද 0 devices තියෙනවා නම් මේක තමයි වෙන්න ඕන. බිඳුවට සමාන වෙන්න ඕන. ඒ වගේම අපිට පෙන්වන්න පුළුවන් a කියන එකනත් බිඳුවට සමානයි කියලා. එහෙමනම් අපිට කියන්න පුළුවන් ඒක නිසා no zero devices කියලා. ඒක තමයි ඒකේ proof එක වෙන්නේ. එතකොට මේ chapter එකේ එහෙම ලොකු proof නැහැ. අර වැදගත් theory parts වගේක් තියෙනවා. ඒ ටික තමයි දැනගන්න තියෙන්නේ. ඒක දැනගත්තාම ගණන් ටික හදාගන්න පුළුවන්. එහෙම අර ලොකුවට අනිත් chapters වල වගේ එහෙම proof එහෙමත් නැහැ. එතකොට මේකේ තව theorem එකක් තියෙනවා. every field is an integral domain. මේ තියෙන්නේ එතකොට ඔයාලට මම දැන් කලිනුත් කිව්වා අපි ring එකේදී ඉගෙන ගත්තා finite integral domain එකක් තමයි field එකක් කියන්නේ කියලා. එතකොට එහෙමනම් මම කලින් ඇඳලා තිනවා මෙහෙම integral domain එකේ ඉන්නවා. එහෙනම් field එක වෙන්නේ මෙයා. මොකද finite ඒවා ටිකට තමයි මේ field එකක් කියලා කියන්නේ.
එතකොට තියරම් එකක් දීලා තියෙනවා every field is an integral domain කියලා. එතකොට ඒකේ proof එක දීලා තියෙනවා. එතකොට field එකක් කිව්ව ගමන් මේක කියන්නේ every field is an integral domain කියලා. එතකොට අපි ගන්නෙ field එකක් කියලා. ඒ කියන කෙනා field එකක් කියලා ගන්නවා. field එකක් කියලා අරගෙන එයාගෙන් අපි prove කරගෙන යනවා එයා integral domain එකක් කියලා. එතකොට integral domain එකක් කියලා පෙන්වන්න නම් අපිට වැදගත්ම වෙන දේ තමයි has no zero divisors කියන එක. ඒකෙන් තමයි අපිට ගොඩක් proof ඉස්සරහට කරගෙන යන්න පුළුවන් මේ integral domain එක සම්බන්ධයෙන් has no zero divisors. එතකොට proof එකෙත් අරගෙන තියෙනවා f කියන්නේ field එකක් කියලා අරගෙන තියෙනවා. ඊට පස්සේ ඊන definition එකෙන් f is a commutative ring with unity. ඊට පස්සේ අපි කලින් පෙන්නුවා field එකකට zero divisors නැහැයි කියලා. එතකොට දැන් මේක prove කරන්න කියලා exam එකේදී දුන්නොත් එහෙම මේ විදිහට by the previous theorem මෙහෙම ලියලා හරියන්නේ නැහැනේ. එතකොට අර කලින් තිබ්බ proof එක එතනට එන්න ඕන. එතනට add වෙන්න ඕන මෙන්න මේ කොටස. මේ තියෙන්නේ zero divisors නැහැයි කියලා prove කරන මේ proof එක. එතකොට මේක අතනට add වෙන්න ඕන. මේ zero divisors නැහැයි කියලා prove කරන එකට. එතකොට exam එකේදී ආවොත් එහෙම තමයි කරන්න ඕනේ. එතකොට එහෙනම් F කියන්නේ field එකක්නේ. එතකොට commutative ring with unity සහ අපි පෙන්නනවා has no zero divisors කියලා. එහෙමනම් අපිට පුළුවන් integral domain එකක definition එකෙන් එයා මේ integral domain එකක් කියලා කියන මොකද ඕන කරන conditions ටික satisfy වෙලා නිසා. එහෙනම් එතකොට දැන් මේ විදිහ අපිට හම්බුන වැදගත් දේවල් තමයි මේ field එකක් කියන්නේ එතකොට finite integral domain එකක්. එතකොට field එකක් වෙනවා නම් එයා අනිවාර්යෙන් integral domain එකක් වෙනවා. අර කිව්වා වගේ integral domain ටික ඇතුලේ තමයි field එක තියෙන්නේ. එතකොට field එකක් නම් අනිවාර්යෙන් එයා integral domain එකක් වෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා මේ note එකක් දාලා but the converse of the theorem is not true කියලා. ඒ කියන්නේ field එකක් වෙනවා නම් මම කිව්වා field එකක් වෙනවා නම් integral domain එකක් වෙනවා යා. හැබැයි integral domain එකක් වුණා කියලා අපිට කියන්න බෑ යා field එකක් කියලා. මේක වැරදි. ඒක තමයි මේ කියන්නේ මේ theorem එකේ converse එක not true කියලා. ඊට පස්සේ මේ තියෙන්නේ අර අපි දන්න මේව එක. ඒකත් theorem එකක් විදිහට තියෙන්නේ මේවා ඉතින් අර proof වලදී ඕන වෙනවා proof කියන්නේ ගානක් උනත් දෙන්නේ proof එකක් විදිහටනේ. ඒතකොට ගානක් විදිහට හම්බෙන්නේ. ඒතකොට ඒ වැඩි ඕන වෙනවා ওই දේවල් ටික. ඊට පස්සේ මෙතන තියෙනවා මේ ZP prove that ZP is a field if and only if P is a prime. ඒකට මේකත් අපි පාවිච්චි කරන එකක්. මේකේ proof එක තියෙනවා මේ PDF එකේ නෑ. එහෙනම් මම ඒක කරන්නම්. එතකොට ඒකෙදි කියන්නේ ZP කියන කෙනා ZP කියන කෙනා is a field if and only if P is a prime. And only if and only if P is a prime. එතකොට ඒකෙදි proof එකට ගන්නෙ A කියලා එලිමන්ට් එකක් ගන්නවා. එතකොට මේ set P ගෙන් let A ඉනි set P එහෙමනම් අපිට ලියන්න පුළුවන් මේ I ඉනි set P ඇතුලේ නිසා AP කියන කෙනා relatively prime වෙනවා. AP කියන දෙන්න මේ විදිහට ඒ කියන්නේ GCD එක එකට සමාන වෙනවා. මොකද P is a prime. ඊට පස්සේ අපිට පුළුවන් එයාව එහෙනම් ලියන්න මේ first year algebra වලින් මම මේ කියන්නේ මේක එතකොට මෙහෙම එකක් දුන්නා අපිට ලියන්න පුළුවන් ax ධන py සමානයි 1 වගේ. ওই විදිහට ලියන්න පුළුවන් අපිට. ඊට පස්සේ ඒකෙන් අපිට පුළුවන් මෙයාව මේ congruence ඇසුරෙන් ලියා ගන්න මේක ax ඍණ 1 සමානයි
p වතාවක් y වගේ ගත්තොත් අපිට ඒකෙන් ලියන්න පුළුවන් ax congruent මොඩියුලෝ p අන්න මොඩියුලෝ p මෙතන මේ දැන් p y තියෙද්දි y ගන්න නැතුව මම p එක ගත්තේ මොකද මේ අපි p එකනේ අපේ proof එක යන්නේ ඒක නිසා තමයි p ගත්තේ නැත්නම් කෙනෙක් හිතන්න පුළුවන් ඇයි මෙතන මේ y ගත්තේ කියලා එතකොට මේ විදිහට ලියන්න පුළුවන් එහෙමනම් මෙයාගෙන් අපිට ලියන්න පුළුවන් x කියන කෙනාව ඒකෙන් අපිට x කියන කෙනාව ලියන්න පුළුවන් x සමානයි pk plus x dash වගේ ලියන්න පුළුවන්. for some 0ට වඩා වැඩි සමයි x dash හැබැයි අඩුයි p ට වඩා. ඒ කියන්නේ මේකේ අර්ථය තමයි එතකොට ax කියන කෙනාව p ගෙන් බෙදුවහම එකක් ඉතුරු වෙනවා කියන එක වගේ අයිඩියා එකක් තමයි මෙතන තියෙන්නේ. එතකොට මෙතන අපි දැන් මේ x අපි මෙතන ප්‍රකාශනයක් හදාගත්තා. එතකොට ඒක අපි මෙන්න මෙයාට ආදේශ කරනවා. මෙන්න මෙයාට. එතකොට a වතාවක් pk plus x dash congruence 1 modulo p. ඊට පස්සේ අපිට ඒකෙන් ලියන්න පුළුවන් ax dash congruent 1 modulo p. එහෙම ලියන්න පුළුවන්. ඒකෙන් අපිට ගන්න පුළුවන් එහෙනම් x dash කියන්නේ a inverse කියන එක. එතකොට අපි එහෙනම් පෙන්නවා මෙන්න මේ විදිහට අපි ගත්තා p කියලා zp ඇතුලෙන් අපි පෙන්වන්න යන්නේ zp කියන කෙනා ෆීල්ඩ් එකක් කියලා. අපි zp ගෙන් ගත්තා a කියලා එක්කෙනෙක් එතකොට p කියලා ප්‍රයිම් නම්බර් එකකුත් ගත්තා. මොකද අපි පෙන්වන්න යන්නේ p කියන කෙනා ප්‍රයිම් නම් මෙයා ෆීල්ඩ් එකක් වෙනවා සහ මෙයා ෆීල්ඩ් එකක් නම් p කියන්නේ ප්‍රයිම් එකක් වෙන්න ඕන කියලා. එතකොට ඒ දෙන්න ගත්තාම ප්‍රයිම් නම්බර් එකක් එක්ක ගත්තාම එයා රිලටිව්ලි ප්‍රයිම් වෙන ඕනම කෙනෙක් එක්ක ඒ කියන්නේ GCD එක සමානයි 1 වෙනවා. එතකොට ඒකෙන් අපිට ලියන්න පුළුවන් මෙන්න මේ විදිහේ ප්‍රකාශනයක්. ඊට පස්සේ ඒක මම මේ පදේ හරිය මෙහාට කළ සුළු කරලා ගත්තා. ඊට පස්සේ ඒක මම කන්වර්ට් කරනවා කන්ග්‍රුවන්ස් වලට. කන්ග්‍රුවන්ස් වලින් අපි ලියලා මේ විදිහට ගන්නවා x ට ප්‍රකාශනයක්. එතකොට මේ ප්‍රකාශනය මෙන්න මෙයාට ආදේශ කළා. නියාගෙන එතනින් අපි ගන්නවා ඉන්වර්ස් එකක් එක්සිස්ට් වෙනවා කියලා. එහෙනම් ඉන්වර්ස් එකක් එක්සිස්ට් වෙනවා කියන්නේ දැන් මෙතන මේ තියෙන අපිට ප්‍රශ්නේ තමයි මේ ඉන්ටිජර් මොඩියුලෝ කතාවේදී ඒ කියන්නේ යා අපි පෙන්වන්න යනවානේ යා කමියුටේටිව් රින් එකක් මේ වෙනවයි කියලා. කමියුටේටිව් රින් එකක් නෙමෙයි මල්ටිප්ලිකේෂන් එකේ කමියුටේටිව් ගෲප් එකක් වෙනවයි කියලා පෙන්නනවා. මොකද අර ෆීල්ඩ් එකේ F2 ගෙදී. එතකොට එහෙම පෙන්වන්න යද්දී Zn කියන අය නිතරම අනිත් කන්ඩිෂන් ටික සැටිස්ෆයි වෙනවා. හැබැයි මේ අපිට හොයාගන්න බැරි වෙන්නේ එයාට ඉන්වර්ස් එක පවතිනවද නැද්ද කියන එක තමයි හොයාගන්න බැරි. එතකොට මේකෙදි මේ ප්‍රූෆ් එකෙන් පෙන්වන්නේ p කියන කෙනා මෙන්න මේ n කියන අපි ගන්න කෙනා p විදිහට ප්‍රයිම් නම්බර් එකක් ගත්තොත් එහෙම අනිවාර්යෙන් ඉන්වර්ස් එකක් එක්සිස්ට් වෙනවා. එහෙනම් අපේ ප්‍රශ්නේ විසඳෙනවානේ. අපිට තිබු ප්‍රශ්නේ ඉන්වර්ස් එකක් එක්සිස්ට් වෙන්නේ නැති වුණොත් අපිට මේ එයා ගෲප් එකක් කියලා කියන්න බෑ මල්ටිප්ලිකේෂන් එකේ මේ F2 ගෙදී අපිට කියන්න බැරි වෙනවා එයා ගෲප් එකක් කියලා මේ අර ඩොට් එකත් එක්ක. ඒක නිසා තමයි අපිට ඉන්වර්ස් එක අපි එහෙනම් ඔප්පු කරගත්ත මෙන්න මේ n කියන කෙනා ප්‍රයිම් නම්බර් එකක් වුණාම අනිවාර්යෙන් ඉන්වර්ස් එක එක්සිස්ට් වෙනවා කියලා. එහෙනම් අපේ ප්‍රශ්නේ හරිය. එහෙනම් අපිට ගන්න පුළුවන් ZP කියන කෙනා ෆීල්ඩ් එකක් වෙනවා p කියන කෙනා ප්‍රයිම් නම්බර් එකක් වුණාම. ඒක තමයි මේ ප්‍රූව් කළේ. ඉතින් එතකොට මේක මේ වැදගත් අර එක ගණන් වලදී එහෙම මේක මේ වැදගත් වෙනවා. එතකොට ZP කියන කෙනා ෆීල්ඩ් එකක් වෙනවා. ZP is a field if and only if P is a prime. එතකොට ඒක වැදගත්. ඒක මතක තියාගන්න. ඊට පස්සේ අපිට තියෙනවා ideals ගැන කතා කරන්න. අපි ring වලත් කතා කරා ideal ගැන. එතකොට අපි ඒකෙදී ඔයාලට මතක ඇති අපි ideal වර්ග කීපයක් කතා කරා. principal ideal, maximal ideal, prime ideal ඔහොම අපි කතා කරා.
එතකොට මේ අපි දැන් මේ කතා කරන්න යන්නේ ෆීල්ඩ් වලනේ. ෆීල්ඩ් වලක් තියෙනවා අයිඩියල්ස්. එතකොට අයිඩියල් වලදී මේකෙදි මේ කියනවා මේ ප්‍රින්සිපල් අයිඩියල් ඩොමේන් කියලා තියෙනවා. එතකොට ඒවා එහෙම අපිට ලොකුවට කරේ නැහැ. එතකොට අපිට තියෙන එක තමයි every ideal in fx is a prime ideal. ඒ කියන්නේ ෆීල්ඩ් එකක තියෙන හැම ideal එකක්ම principal ideal එකක් කියලා කියන්නේ. දැන් ඔයාලට මතකද දන්නේ නැහැ principal ideal එකක් කියන්නේ මොකක්ද කියලා. principal ideal එකක් කියන්නේ එයාව අපිට generate කරගන්න පුළුවන් single element එකකින් අපි ආව මේ විදිහට තමයි denote කරේ. single element එකකින් generate කරන්න පුළුවන් ඒවට අපි කියනවා principal ideal එකක් කියලා. එතකොට field එකක තියෙන හැම ඕනම field එකක තියෙන ideal එකක් principal ideal එකක් වෙනවා කියලා අපිට දීලා තියෙනවා. එතකොට මේ තියෙන්නේ මෙතන මේ notation එක දාලා principal ideal if මෙන්න මේ n කියන කෙනා principal ideal. එතකොට යාව generate කරන්න පුළුවන් මෙන්න මේ a කියන මේ element එක පාවිච්චි කරලා. එතකොට ඒක තමයි මුලින්ම තියෙන්නේ. ඊට පස්සේ මේ example එකක් තියෙනවා. මේකෙදි කියන්නේ අපිට දෙනවා මොනවා හරි polynomials polynomial එකක් දෙනවා. එතකොට හිතන්නකෝ දැන් අපිට දීලා තියෙන polynomial එක තමයි මෙන්න මෙයා. මේනේ 1 - x² - x³. මෙයා එක polynomial එකක්. අනිත් polynomial එක තමයි 1 + x³. එතකොට මෙතන තියෙනවා මේකෙන් අපිට කියන්න පුළුවන් එතකොට අපිට ප්‍රින්සිපල් අයිඩියල් එකක් තියෙනවා දීලා මෙන්න මේ 1 + x² කියලා. එතකොට මෙයාව ජෙනරේට් කරන්නේ මේ ප්‍රින්සිපල් අයිඩියල් එක ජෙනරේට් කරන්නේ 1 + x² ගෙන්. එතකොට මෙහෙමනේ අපි ඒක නොටේෂන් එක. එතකොට මෙයා මගින් තමයි මේ අයිඩියල් එක ජෙනරේට් කරන්නේ. එතකොට අපිට කියන්න පුළුවන් මේ මෙයාලා කියලා තියෙනවා it consists of all polynomials in Qx which have 1 + x² as a factor. එතකොට මේකේ කියන්නේ එක ධන x වර්ගයේ කියන කෙනා ෆැක්ට් එකක් වෙන විදිහට තියෙන polynomials ඔක්කොම ඉන්නේ අන්නේ අයිඩියල් එක ඇතුලේ කියලා තමයි මේ කියන්නේ. එතකොට අපෙන් ප්‍රශ්නකදී අහන්න පුළුවන් මොනවා හරි polynomials ටිකක් දෙලා දැන් හිතන්නකෝ මෙයා සමානයි f1x මෙයා සමානයි f2x කියලා ඒ වගේ polynomials දෙකක් දීලා අපෙන් අහන්න පුළුවන් මේ polynomials ළඟින් කවුද මේ n කියන හිතන්න මෙයා තමයි මේ n කියන අපේ principal ideal එක. මෙන්න මේ ideal එකට ideal එක consist වෙලා තියෙන්නේ මේ polynomials වලින් මේ මොන වගේද කියලා p f1x f1x ගෙන්ද එහෙම නැත්නම් f2x කියන කෙනාද මෙන්න මේ කියන කෙනා consist වෙලා ඉන්නේ කාගෙන්ද කියලා අහන්න පුළුවන්. එතකොට අපිට කරන්න තියෙන දේ තමයි අපි බලන්න ඕනේ අපිට දීලා තියෙන polynomial එක factor out කරගන්න. يعني reducible කරගන්න මෙන්න මෙයා fact එකක් වෙන විදිහට. එතකොට එහෙම කරගත්තොත් දැන් මේ f1 කියලා දීලා තියෙන ගත්ත කෙනාව 1 - x + x² - x³. එයාව අපිට factor out කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. එතකොට මේ තියෙන්නේ අපේ ideal එක. n කියන ideal එක. ideal එක වතාවක් තව polynomial එකක් විදිහට ලියා ගන්න පුළුවන්. එහෙමනම් මෙන්න මෙයාව අපිට කියන්න පුළුවන් දැන් අපි ගන්නෙ මෙයා ප්‍රින්සිපල් අයිඩියල් එකක් කියලානේ. එතකොට යාව ජෙනරේට් වෙන්නේ මෙන්න මෙයාගෙන්. එතකොට මේකත් ඒ වගේනේ ජෙනරේට් වෙලානේ තියෙන්නේ මෙයාව පාවිච්චි කරලා. එතකොට අපිට කියන්න පුළුවන් එහෙනම් මෙන්න මේ පොලිනෝමියල් එක ඉන්නේ මෙන්න මේ අයිඩියල් එකේ ඇතුලේ කියලා. ඒ කියන්නේ මේ පොලිනෝමියල් අයිඩියල් එක කන්සිස්ට් වෙලා තියෙනවා මෙන්න මේ පොලිනෝමියල් එකෙන්. එතකොට අපි මේ f2x කියලා ගත්ත කෙනාව බැලුවොත් එයාගේ 1 + x³ නේ. එතකොට එයාගේ ෆැක්ට් එකක් නැහැ 1 + x² කියලා. එතකොට එහෙනම් එයා මෙන්න මේ අයිඩියල් එකේ නැහැ. එතකොට මේ වගේ ප්‍රශ්නයක් අහන්න පුළුවන් මොකක් හරි මේ මෙහෙම fx කියලා ඔහොම දීලා gx කියලා දීලා ඔහොම පොලිනෝමියල්ස් දීලා මේ අපෙන් අහන්න පුළුවන්. එතකොට මොකක් හරි අයිඩියල් එකක් දෙනවා n කියලා. මෙන්න මෙයාව කන්සිස්ට් වෙලා ඉන්නේ මෙයාලගෙන් මේ කවුරු ඇසුරෙන්ද කියලා අහන්න පුළුවන්. එතකොට එහෙමත් අපි කරන්න ඕනේ මෙයාව ෆැක්ටර් අවුට් කරගන්න ඕනේ මෙන්න මේ ප්‍රින්සිපල් අයිඩියල් එකේ ජෙනරේටර් එක ඇසුරෙන්. එතකොට එහෙම පුළුවන් නම් අපිට කියන්න පුළුවන් මෙයාව කන්සිස්ට් වෙලා තියෙනවා මෙන්න මේ පොලිනෝමියල් එකෙන් කියලා.
ඒකට ඒක තමයි මෙතන මේ කරලා තියෙන්නේ. ඊට පස්සේ ආපහු තියරම් එකක් තියෙනවා. මේකේ මේ තියරම්ස් ටිකක් තියෙනවා එක දිගට. එතකොට මම ඒ ටික අන්තිමට ඔයාලට සමරි එකක් විදිහටත් දෙන්නම්. එතකොට මේකෙදි කියන්නේ F is a field, then every ideal in Fx is a principal ideal. දැන් ඒක නම් අපි කලිනුත් කතා කරානේ. එතකොට field එකක් ඇතුලේ තියෙන ඔක්කොම ideals principal ideals කියලා. එතකොට මේකෙත් කියන්නේ F කියන කෙනා F is a field. එහෙමනම් every ideal is principal. අපි ideal n කියලා ගත්තොත් is principal. එතකොට මේක කියන්නේ එහෙනම් field එකක තියෙන ඔක්කොම ideals principal ideals කියලා. ඊට පස්සේ ඊගාවට ආයෙ theorem එකකින් කියනවා maximal ideals in Fx are the ideals Px generated by irreducible polynomials Px. ඒ කියන්නේ මෙතන දීලා තියෙනවා මෙන්න මේ Fx over Px කියන කෙනා field එකක් වෙනවා if and only if Px is irreducible. එන්න මේක ගොඩක් වැදගත් එකක්. එතකොට මේකෙදි ගන්නෙ අපිට මේකෙදි ප්‍රශ්නයක් දෙන්න පුළුවන් අපිට මෙහෙම මේ වගේ quotient ring එකක් දීලා අපෙන් අහන්න පුළුවන් මෙයා field එකක් වෙනවද කියලා. එතකොට එහෙම දුන්නොත් අපි මෙයාගේ මේ elements ලියාගෙන ඊට පස්සේ අර මං කිව්ව F1 F2 F3 ඒවා පෙන්න ඒවා මේ prove කරලා කරන්න එහෙම වෙලාවක් නැහැ paper එකේ. ඇත්තටම එයාලා අපෙන් බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ වගේ theorem මේ වෙලාවට apply කරන එක. එතකොට ඒ ගානට ඒක ඇප්ලයි කරන්න නම් මේ ටික චුටක් මතකේ තියෙන්න ඕන තේරුම් අරගෙන. එතකොට කියන්නේ මොකද්ද? මෙන්න මේ quotient ring එක field එකක් වෙනවලු. Px කියන කෙනා මෙන්න මේ ideal එක මෙයා irreducible වුණොත් එහෙම. එතකොට irreducible කියන එකෙන් මෙන්න මෙතන මේ දීලා දෙනවා maximal ideal කියලා. එතකොට මෙයා ඇත්තට මේ කියන්නේ මෙයා Px කියන කෙනා maximal ideal එකක් වුණොත් මෙන්න මේ quotient ring එක field එකක් වෙනවයි කියලා. කියන්නේ ඒක දෙපැත්තටම හරි. එතකොට maximal ideal එකක් නම් මේ එයා irreducible වෙන්න ඕනේ. මොකද maximal ideal එකක් කියන්නේ ඔයාලට example එකක් විදිහට ගන්නම්. Z කියන ring එක ගත්තොත් එහෙම එතකොට එයාගේ ideals තියෙන්න පුළුවන් 2Z 3Z 6Z කොහොම තියෙන්න පුළුවන්. එතකොට මෙයාගේ maximal ideals එන්නේ මෙන්න මෙයාලා. 2 වෙනවා 2Z 3Z ඒවා වෙනවා. හැබැයි 6Z කියන කෙනා වෙන්නේ නැහැ. හේතුව තමයි 6Z කියන්නේ මේ 2Z ගේ subset එකක්. එහෙමත් නැත්නම් 6Z කියන්නේ 3Z ගේ subset එකක්. එතකොට maximal ideal එකක් කියන්නේ යා වෙන කාගේවත් subset එකක් වෙන්න බෑ. එතකොට 6Z කියන්නේ එහෙනම් maximal ideal එකක් නෙමෙයි. එතකොට ඒ කතාවේ එතකොට prove වෙනවනේ මෙතන මේ irreducible කියන කතාවේ. එතකොට irreducible කියන්නේ යාව අපිට factor out කරන්න බෑයි කියන එක. එතකොට එහෙනම් මේක ඇත්තටම කියන්නේ මෙන්න මේ quotient ring එක field එකක් වෙනවා. මෙන්න මේ Px කියන කෙනා maximal ideal එකක් වුණොත් එහෙමත් නැත්නම් එයා irreducible වුණොත්. එතකොට irreducible වෙන්න ඕන මෙන්න මේ දීලා තියෙන field එක ඇතුළේදී. එතකොට මේක හරියම වැදගත් එකක්. එතකොට ගණන් වලදී මේක ගොඩක් වෙලාවට පාවිච්චි වෙනවා. ඊට පස්සේ අපිට තව theorem එකක් දීලා තියෙනවා. මෙතන කියන්නේ මෙන්න මේ R over I කියන කෙනා is a field if and only if I is a maximal ideal. මේ කියන්නේ අර කලින් එකේ මං කිව්ව එකම තමයි. ඒ වගේම තමයි කියන්නේ. එතකොට මෙහෙම මෙතන දෙනවා commutative ring එකක්. over මෙතන ideal එක දෙනවා. එතකොට එන්නේ ආයේ quotient එක අපිට කියන්න පුළුවන් යා field එකක් කියලා. මේක මේ පැත්තට විතරක් නෙමෙයි දෙපැත්තටම if and only if. එතකොට maximal ideal එකක් වෙනවා නම් අපිට කියන්න පුළුවන් මෙයා field එකක් කියලා සහ මෙයා field එකක් වෙනවා නම් අපිට කියන්න පුළුවන් මෙයා maximal ideal එකක් කියලා. එතකොට මෙන්න මෙහෙම R over I කියන කෙනා field එකක් වෙනවා නම් අපිට කියන්න පුළුවන් එහෙනම් I කියන්නේ maximal ideal එකක් කියලා. එහෙම නැත්නම්
එයා මැක්සිමල් අයිඩියල් එකක් කියලා තියෙනවා නම් අපිට කියන්න පුළුවන් මෙයා ෆීල්ඩ් එකක් කියලා. එතකොට මේකත් අර දෙකම රිලේටඩ්. ඊට පස්සේ මේ තියෙන මෙතන දීලා තියෙනවා මේ මැක්සිමල් අයිඩියල් කතාව මෙතන කියලා තියෙනවා. ඒ කියන්නේ Px is irreducible over F කියලා. එතකොට ඒකෙන් එක්සාම්පල් එකක් දීලා තියෙනවා. අපෙන් අහනවා අපිට කියනවා මෙන්න මෙයා ෆීල්ඩ් එකක් කියලා අපිට ප්‍රූව් කරන්න කියලා. එතකොට දැන් අපි කතා කරේ මේ වගේ කෝෂන්ට් එකක් දුන්නාම අපිට යා ෆීල්ඩ් එකක් කියලා පෙන්වන්න පුළුවන්. මෙන්න මේ කෝෂන්ට් එකේ ඩිනෝමිනේටර් එකේ ඉන්න කෙනා අපිට පුළුවන් නම් කියන්න යා මැක්සිමල් අයිඩියල් එකක්. එහෙම නැත්නම් යා ඉරෙඩියුසිබල් කියලා මෙන්න මේ ෆීල්ඩ් එක ඇතුලේදී අපිට පුළුවන් එයා එහෙනම් ෆීල්ඩ් එකක් කියලා පෙන්වන්න. එතකොට අපේ px වගේ ඉන්නේ කවුද මෙතන? x වර්ග ඍණ 6x ධන 6 කියන කෙනා. එතකොට මෙතන මෙයාලා මේ ෆැක්ටර් අවුට් කරලා තියෙනවා යාව. මේ මෙතන අර මෙහෙම අරන් තියෙන. එහෙම නැත්නම් ඔයාලට එහෙම ගන්න අමාරුයි නම් අපිට ගන්න පුළුවන් x සමානයි ඍණ b ධන හෝ ඍණ වර්ගමූල b වර්ගය ඍණ 4ac බෙදීම 2i කියන කෙනාගෙනුත් අපිට සාධක හොයන්න පුළුවන් මේ ax වර්ගය ධන bx ධන c වගේ මේ තිබ්බොත් ෆන්ක්ෂන් එක fx මෙහෙම තිබ්බොත්. ඉතින් මේ එතකොට මෙතන ෆැක්ටර් අවුට් කරගෙන තියෙනවා මේ විදිහට තමයි එන්නේ. හැබැයි එතකොට මේ ෆැක්ටර් අවුට් කරාට මෙයාව එයාගේ ඒ ෆැක්ටර්ස් ඉන්නේ අපේ මෙන්න මේ ෆීල්ඩ් එක ඇතුලේ නෙමෙයි. එතකොට අපේ ෆීල්ඩ් එක වෙන්නේ මෙන්න මේ රෂනල් නම්බර් සෙට් එක. රෂනල් නම්බර් මේ ෆීල්ඩ් එක. මේ රින් එක. එතකොට ඒක ඇතුලේ නෙමෙයි අපේ මේ ෆැක්ටර්ස් ඉන්නේ. මොකද මේ √3 කියන කෙනා එයා රෂනල් නම්බර් එකක් නෙමෙයිනේ. එතකොට මෙයා රෙඩියුසිබල් වුණාට අපිට ඕන කරන ෆීල්ඩ් එකේදී නෙමෙයි මෙයා රෙඩියුසිබල් වෙලා තියෙන්නේ. ඒක නිසා අපිට කියන්න පුළුවන් මෙන්න මේ px කියන කෙනා irreducible over q කියලා. මොකද ආපු ෆැක්ටර්ස් ඉන්නේ එයා ඇතුලේ නෙමෙයි. ඒ කියන්නේ එයා irreducible. එහෙනම් අපිට කියන්න පුළුවන් එයා maximal ideal එකක් කියලා. එයා maximal ideal එකක් නම් අපිට එතනින් කියන්න පුළුවන් එයා field එකක් කියලා. අර කලින් අපි කතා කරපු තියරම් එක මේ මෙතන ඇත්තටම මේ තියරම්ස් දෙකක් විදිහට දුන්නට මේ එකම තමයි කියන්නේ. ඒක පාවිච්චි කරලා තමයි. එතකොට අපි ෆීල්ඩ් එකක් කියලා පෙන්වන්නේ. නැත්නම් අපි අර F1 F2 පෙන්නලා එතකොට ගොඩක් වෙලා යනවා ගාන දිගයි. ඇත්තටම එහෙම නෙමෙයි බලාපොරොත්තු වෙන්නේ. මෙන්න මේ විදිහට තියරම් එක පාවිච්චි කරලා කෙටියෙන් සරලව හදන්නේ. එතකොට තව එක්සැම්පල් එකක් තියෙනවා. find all values. ඒ කියන්නේ මෙයාලා කියලා තියෙන්නේ මෙන්න මෙහෙම තියෙනවා quotient ring එකක්. මේ quotient ring එකේ A කියන කෙනාට values add කරන්න පුළුවන් අපිට මෙන්න මේ set tree එකෙන්. set tree එකේ තියෙන ඒවා මොනවද? 0 තියෙනවා, 1 තියෙනවා, 2 තියෙනවා. මේ elements තුන තමයි set tree එකේ ඉන්නේ. එතකොට අපිට පුළුවන් මෙන්න මේ A කියන කෙනාට values add කරන්න 0, 1, 2 කියන ඒවායි values add කරලා අපිට බලන්න පුළුවන් මෙයා field එකක් වෙන්නේ කොයි වෙලාවටද කියලා අපෙන් අහන්නේ ඒක. එතකොට අපි මුලින්ම ගමු A කියන කෙනාව 0 විදියට. A කියන කෙනා 0 වෙන අවස්ථාව ගන්නවා. එතකොට fx කියන්නේ මෙයා 0 වෙනවා. එහෙනම් x³ + x² + 1. එතකොට අපි බලන්න ඕන දැන් එහෙනම් මෙයා අපි reducibleද කියලා හොයාගත්තා නම් අපිට කියන්න පුළුවන් මෙයා field එකක් වෙනවද මොකද්ද කියලා අපිට කියන්න පුළුවන්. එතකොට අපි මෙයාව බලමු. මෙන්න මෙතන අර පොඩි වාසියක් තියෙනවා. මෙයා මේ Z3 නේ. ඒතකොට Z3 එකේ ඉන්නේ elements 3යි. ඒතකොට අපිට ඒක check කරන්න පුළුවන් මේ factors හොයාගන්න. ඒ values තුන add කර මේ ආදේශ කරලා අපිට බලන්න පුළුවන් 0 වෙනවද කියලා. එතකොට මෙතනට x වෙනුවට 0 දැම්මහම එතකොට f0 අපිට ඇවිල්ලා තියෙන්නේ 1 කියලා. මෙයා 0 මෙයාත් 0 1 කියලා. එතකොට එයා 0ට අසමානයි. එහෙනම් එයා ෆැක්ට් එකක් වෙන්නේ නැහැ. ඒ කියන්නේ x - 0 is not a factor. ඊට පස්සේ x එක දැම්මොත් එහෙම 1 1 1 ඒ කියන්නේ 3යි. එහෙනම් 3 කියන්නේ මෙයාගේ 0ටනේ සමාන. එහෙනම් මෙයා ෆැක්ට් එකක් වෙනවා. එතකොට 2 දැම්මොත් එහෙම 2 ගෙන් එන්නේ 13යි කියලා. එතකොට 13 කියන්නේ 3 ගුණාකාරයක් නෙමෙයි. එහෙනම් එයා 0ට සමාන වෙන්නේ නැහැ.
එතකොට අපිට එක ෆැක්ටර් එකක් ඇවිල්ලා තියෙනවා. මෙන්න මෙයා. ඒ කියන්නේ x සමානයි 1 දැම්මහම අපිට ඇවිල්ලා තියෙනවා මේ x සමානයි 1 දැම්මහම අපිට 0 කියලා ඇවිල්ලා තියෙනවා. එතකොට මේ මෙතන වැරද්දක් තියෙනවා. නෑ හරි වැරද්දක් නැහැ. මෙතන එතකොට අපි ෆැක්ට් එක ගන්න x සමානයි 1නේ දැම්මේ. එතකොට x ඍණ 1 තමයි අපි ෆැක්ට් එක විදිහට ගන්නෙ. හැබැයි මේකෙදි මේ -1 කියන කෙනා අපේ සෙට් එකේ මේ මේන් එලිමන්ට්ස් විදිහට නැහැනේ. එතකොට තියෙන්නේ 0 1 2. එතකොට මේ -1 කියන කෙනාව අපිට ලියන්න පුළුවන් 2 විදිහට. 2 1 විදිහට ලියන්න පුළුවන්. මේ -1 කියන කෙනාව 2 විදිහට ලියන්න පුළුවන්. ඉතින් ඒක තමයි මෙතන මේ කරලා තියෙන්නේ. මේ මොකද මේ අපි ලියන එලිමන්ට්ස් එයාගේ ඇතුලේ ඉන්න ඕන නිසා. ඒක නිසා -1 කියන කෙනාට අපි 3ක් ඇඩ් කරලා තියෙනවා. මේ එතනට 2 දැම්ම හේතුව තමයි මේ -1 දාන 3 සමානයි. ඒතකොට 2 නේ. ඒක නිසා තමයි මේ 2 දාලා තියෙන්නේ. මොකද මේ අර ඉන්ටිජර් මොඩියුලෝ ඒවනේ. එතකොට ඒවැදී අර තියෙන එලිමන්ට්ස් මේන් එලිමන්ට්ස් වෙන්නේ මේවනේ. එතකොට අර 3 ඇඩ් කර කර තමයි එලිමන්ට්ස් ගන්නෙ. එතකොට මේ මයිනස් එක අපිට පොසිටිව් එකක් විදිහට ලියන්න පුළුවන්. මේ ඉන්ටිජර් මොඩියුලෝ 3 නේ. එතකොට 3 කියන කෙනාව ඇඩ් කරාම එන වැලියු එක දාලා අපිට පුළුවන්. එතකොට මෙයා එහෙනම් රෙඩියුසිබල් වුණා. මේ ෆැක්ටර් අවුට් වුණානේ ඉන්නේ සෙට් 3. එහෙනම් අපිට කියන්න පුළුවන් මෙයා මැක්සිමල් අයිඩියල් එකක් නෙමෙයි. එහෙනම් මෙයා ෆීල්ඩ් එකක් වෙන්නේ නැහැ. ඒ කියන්නේ මෙයා රෙඩියුසිබල් වුණානේ රෙඩියුසිබල් නැහැ. ඒක නිසා මෙයා ෆීල්ඩ් එකක් වෙන්නේ නැහැ. ඒ සමානයි බිඳුවේදී අපි චෙක් කරේ ඒ සමානයි බිඳුව අවස්ථාවට. ඊට පස්සේ ඒ සමානයි 1 දාලා බැලුවොත් එහෙම ඒ සමානයි 1 දැම්මහම fx වෙන්නේ x ඝනය ධන x වර්ගය ධන x ධන 1 විදිහට. එතකොට ඒකෙදිත් අපි බලනවා 0 1 2 කියන ඒවා ඇඩ් කරලා කොහොමද එන්නේ කියලා. එතකොට ඒකෙදි මෙන්න මෙතනදි ෆැක්ට් එකක් ඇවිල්ලා තියෙනවා. x සමානයි 2 දැම්මහම 0 වෙලා තියෙනවා. ඒ කියන්නේ යා ෆැක්ට් එකක්. එහෙනම් x 2 කියන්නේ ෆැක්ට් එකක්. එයාට මම අර කලින් කිව්වා වගේ ධන 3ක් ඇඩ් කරාම x 1 වෙනවා. එහෙනම් මේ විදිහට යාවත් රෙඩියුසිබල් වෙනවා. එහෙනම් මේ සමානයි එකේදීත් එයා ෆීල්ඩ් එකක් වෙන්නේ නැහැ. මොකද එයා රෙඩියුසිබල් නිසා. ඒ කියන්නේ මැක්සිමල් අයිඩියල් එකක් නෙමෙයි. එතකොට ඊට පස්සේ ඒ සමානයි 2 අපේ අන්තිම වැලියු එක. එයාව දාලා බැලුවාම අපිට f0 බිඳුවට අසමානයි f1 කියන කෙනාත් බිඳුව වෙන්නේ නැහැ. f2 කියන කෙනාත් බිඳුව වෙන්නේ නැහැ. ඒකෙන් අපිට එනවා එහෙනම් මෙයා ඉරෙඩියුසිබල්. ඒ කියන කෙනා 2 වෙද්දී එයා ඉරෙඩියුසිබල් වෙනවා. එහෙමනම් ඒකෙන් අපිට එනවා එන්නේ ඒ අවස්ථාවේදී එයා ෆීල්ඩ් එකක් වෙනවයි කියලා. මොකද එයා ඉරෙඩියුසිබල් වෙනවා. එහෙනම් අපිට කියන්න පුළුවන් එයා ෆීල්ඩ් එකක් වෙනවයි කියලා. ඒක තමයි මේ කරලා තියෙන්නේ. ඒතකොට මේ වගේ ගානක් එක්සෑම් එකට දෙන්න පුළුවන්. මේ මර වැලියුස් ඇඩ් කරලා අපිට බලන්න කොයි වෙලාවටද එයා ෆීල්ඩ් එකක් වෙන්නේ කියලා. ඊට පස්සේ ඩෙෆිනිෂන් වගේක් තියෙනවා. එතන ඇත්තටම මේක නම් අලුත් දෙයක් නැහැ මේ කන්ග්ලුවන්ස් ගැන කතා කරන්නේ. අර ෆස්ට් එකේත් අපි ඉගෙනගෙන තියෙනවා ඒවා. ඒකෙදි කියන්නේ මෙහෙම ax ඍණ bx කියන කෙනාව බෙදෙනවා නම් px කියන කෙනා අපිට ඒකෙන් ලියන්න පුළුවන් ax congruent bx under modulo px මෙන්න මෙහෙම ලියන්න පුළුවන් කියන එක තමයි මේ පළවෙනි ඩෙෆිනිෂන් එකෙන් කියන්නේ. එතකොට ඒක අපි ගත්තොත් එහෙම 5x ඍණ 3 කියන කෙනාව අපි හිතමු y ගෙන් බෙදෙනවා වගේ කියලා. එහෙම වුණොත් අපිට ලියන්න පුළුවන් 5x සමානයි මෙතන කන්ඩුවස් 3 under modulo y. මෙන්න මේ විදිහට ලියන්න පුළුවන්. ඒක තමයි මේ ඩෙෆිනිෂන් එකේ දීලා තියෙන්නේ. මේවන අපි ෆස්ට් එකේ ඉගෙන ගත්තා. ඊට පස්සේ මෙතන congruence class ගැන කියලා තියෙනවා ඊළඟ ඩෙෆිනිෂන් එකේ. මෙන්න මෙයාට මේකේ මුළු සෙට් එකටම කියනවා called congruence class of ax modulo px කියලා.
ඒක මේ ඩිනෝට් කරන්නේ මෙන්න මේ විදිහට කන්ග්‍රුවන්ස් මොඩියුලෝ. ඒවා අර එච්චරම වැදගත් ඒවා නෙමෙයි. ඊට පස්සේ මේ තුන්වෙනි ඩෙෆිනිෂන් එක නම් අපිට කරේ නැහැ. ඉන්වර්ස් එක එක්සිස්ට් වෙන එකක් ගැන කියන්නේ. ඒක අපිට කරේ නැහැ. එතකොට මෙතන තව එක්සාම්පල් එකක් තියෙනවා. මෙයා ෆීල්ඩ් එකක් කියලා පෙන්වන්න කියලා. එතකොට අර වගේම අපිට කරන්න පුළුවන්. මෙන්න මෙයාව ගන්නවා අපි px විදිහට. එතකොට අපිට බලන්න තියෙන්නේ මෙයා reducibleද irreducibleද කියලා. මෙන්න මේ Z2 තමයි අපේ ෆීල්ඩ් එක වෙන්නේ. එතකොට Z2 ගේ එලිමන්ට්ස් වෙන්නේ මොනවාද? 0 1. එතකොට අපි බලමු P0. P0 බැලුවොත් එයා 1 එයා 0ට සමානයි. ඊට පස්සේ P1 ගත්තොත් එහෙම ධන 1 ධන 1 සමානයි 3යි. එයාත් 0ට අසමානයි. ඒ කියන්නේ මෙයාට ෆැක්ටර්ස් නැහැනේ මෙන්න මේ Z2 ඇතුළේ. එහෙනම් Px is irreducible. ඒකෙන් අපිට කියන්න පුළුවන් එහෙනම් මෙයා ෆීල්ඩ් එකක් කියලා. ඒකට එහෙම තමයි ඒක කරන්නේ. ඊට පස්සේ මේ සබ් ෆීල්ඩ් කියන එක මේ අපිට කරේ නැහැ ඇත්තටම. කාලේ මදි නිසා මේ කරේ නැහැ ඒක. ඒ ටික තමා මේ තියෙන්නේ මේ ෆීල්ඩ් එකේ. එතකොට එතන මං මේ සමරි එකක් විදිහට පොඩ්ඩක් මේ ඔයාලට කියන්නම්. ඒකේ මේ තියෙනවා අර තියරම්ස් ඒවා මේවා ටික. ඒවෙන් පොඩි සමරි එකක් විදිහට අපිට වැදගත් වෙන එක තමයි ඇත්තටම මේ මුළු චැප්ටර් එකෙන්ම කියන්නේ අපි පළවෙනියටම ඉගෙන ගත්තා මේ මම ඒක වෙනම ලියන්නම්. මේ මුළු චැප්ටර් එකෙන්ම තියෙන්නේ එතකොට අපි මුලින්ම කතා කරා මේ every ideal in fx is principal කියලා. ඒ කියන්නේ ෆීල්ඩ් එකක ෆීල්ඩ් වල ඉන්න සියලුම ideals ඒවා principal ideal කියලා මේ මුලින්ම තිබ්බා අපිට. ඊට පස්සේ අපිට තිබ්බා fx කියන කෙනා fx is a commutative ring with unity එහෙමනම් අපිට කියන්න පුළුවන් එහෙම වෙනවා නම් අපිට සම්බන්ධයක් තිබුණා එතන මෙන්න මේ විදිහට px කියන කෙනා is a field if and only if px is a maximal ideal. maximal ideal. එතකොට මේක තමයි අපිට තිබ්බ දෙවෙනි අර තියරම්ස් වලින් තියෙන ඒවා මම මේ කියන්නේ. එතකොට ඇත්තටම මතක තියාගන්න ඕනේ මේක ඔළුවේ තියෙන්න ඕන. ඊට පස්සේ මේකත් අයිඩියා එක මතක තියාගන්න. ඊට පස්සේ මේ එතකොට මේක ඕන වෙන්නේ ෆීල්ඩ් එකක් කියලා පෙන්වන්න නම් අපි පෙන්වන්න ඕනේ මෙන්න මෙයා maximal ideal එකක් කියලා. ඊට පස්සේ ඒ වගේම තිබ්බ අපිට අරකමයි අර fx කියන කෙනා is a commutative ring with identity. එහෙම වෙනවා නම් අපිට තිබ්බා fx over px is an integral domain if and only if px is a prime ideal. එතකොට මේ කොටස කරේ මේ ලාස්ට් ලෙක්චර් එකේදී ඒ කියන්නේ ඩිස්කෂන් ක්ලාස් එකක් තිබ්බේ. ඒකට ගොඩක් අය අඩුයි හිටියේ. මේ එතකොට ඒක සමහර අයට මිස් වෙලා ඇති. මේ එතකොට මේ ස්ටේට්මන්ට් තුන තමයි ඇත්තටම මේ චැප්ටර් එකේ මේ ප්‍රධානම ඕන වෙන්නේ. එතකොට මේවට මේ එක්සැම්පල්ස් මම කරන්නම්. එතකොට තව දෙයක් තමයි එතකොට ෆීල්ඩ් එකක් කියලා පෙන්වන්න නම් අපි පෙන්වන්න ඕනේ යාගේ මේ quotient ring එකේ denominator එකේ ඉන්න කෙනා maximal ideal එකක් කියලා. ඒ කියන්නේ මෙයා irreducible කියලා තමයි පෙන්වන්න ඕනේ. එහෙමනම් irreducible කියලා පෙන්වුවොත් අපිට කියන්න පුළුවන් එයා maximal ideal එකක් කියලා. සහ මේ prime ideal එකක් කියන්න පුළුවන් අපිට. මොකද මේ
every maximal ideals are prime ideal. හරිද? එහෙම එකක් තියෙනවා මේ. එතකොට maximal ideal එකක් එනවා නම් එයා අනිවාර්යෙන්ම prime ideal එකක් වෙනවා. ඒතකොට prime ideal එකක් කියලා පෙන්නන්න අපිට පෙන්නන්න පුළුවන් මෙයා maximal ideal එකක්. මෙයා maximal ඒ කියන්නේ එයා irreducible කියලා පෙන්නලා ඒකෙන් කියන්න පුළුවන් maximal කියලා. එහෙනම් අපිට කියන්න පුළුවන් එයා prime ideal එකක් කියලා. ඉතින් මේ විදිහට මෙන්න මේ ටික තමයි මේ chapter එකේ අර වැදගත්ම ටික වෙන්නේ. මම ඔයාලට එක්සාම්පල් එකක් කරන්නම්. එතකොට ඒවා පාවිච්චි වෙන විදිහ ගැන. එතකොට අපිට කිව්වොත් එහෙනම් මෙන්න මෙහෙම. Z3 x කියලා තියෙනවා. එයාගේ x වර්ග ධන 1. මෙන්න මෙහෙම තියෙනවා. එතකොට අපිට කිව්වොත් එහෙම මෙයාව පෙන්වන්න කියනවා අපිට ඉන්ටිග්‍රල් ඩොමේන් එක සහ මෙයා මේ ප්‍රයිම් x වර්ග ධන 1 කියන කෙනා ප්‍රයිම් අයිඩියල් එකක් කියලා පෙන්වන්න කියනවා. ප්‍රයිම් අයිඩියල් එකක් කියලා පෙන්වන්න කියනවා. එහෙම වුණොත් අපිට ඉන්ටිග්‍රල් ඩොමේන් එකක් කියන්නේ මම දැන් කලින් කිව්වා අපිට ප්‍රයිම් අයිඩියල් එකක් කියලා පෙන්නුවොත් අපිට පුළුවන් එයා ඉන්ටිග්‍රල් ඩොමේන් එකක් කියලා කියන්න. එතකොට මේකෙදි අපි මුලින්ම කරන්නේ මේ ප්‍රයිම් අයිඩියල් එකක්ද කියලා බලන්න නම් අපි මුලින්ම මෙන්න මේ x වර්ග ධන 1 කියන කෙනාව ගන්නවා fx සමානයි x වර්ග ධන 1 කියලා. එතකොට අපි බලනවා මෙයා reducibleද irreducibleද කියලා මෙන්න මේ අපේ තියෙන මෙන්න මේ ෆීල්ඩ් එකේදී. එතකොට Z3 ගේ එලිමන්ට්ස් එන්නේ 0 1 2. එතකොට ආදේශ කරලා බලනවා f0 කීයද? 1යි f1 2යි f2 දැම්මොත් 5යි. මේ ඔක්කොමලා අසමානයි බිඳුවට. මෙයත් අසමානයි බිඳුවට. මෙයත් අසමානයි. මෙයත් අසමානයි. එහෙනම් මෙයා reducible නැහැ. මෙන්න මේ Z3 ඇතුලේ. එහෙමනම් අපිට කියන්න පුළුවන් fx is irreducible over Z3x. එහෙමනම් ඒකෙන් අපිට කියන්න පුළුවන් මෙයා maximal ideal එකක් කියලා. මෙයා maximal ideal එකක් කියලා කියන්න පුළුවන්. එතකොට සියලුම maximal ideal prime ideals නිසා අපිට ඒකෙන් කියන්න පුළුවන් එහෙනම් එයා prime ideal එකක් කියලා. ඊට පස්සේ අපි integral domain එකක් කියලා පෙන්නන්න අපි කලින් theorem එකක් තිබ්බා අපිට. මෙන්න මේක. ඒතකොට මේක පාවිච්චි කරලා අපිට පුළුවන් අපිට කියන්න මෙයා integral domain එකක් කියලා. මොකද අපි හොයාගත්තා මෙන්න මේ denominator එකේ ඉන්න කෙනා prime ideal එකක් කියලා හොයාගත්තා. ඒක නිසා අපිට කියන්න පුළුවන් මෙයා integral domain එකක් වෙනවයි කියලා. එතකොට ඒකෙදි කියන්න ඕන අපි මේ Z3x කියන කෙනා commutative ring එකක් කියලා කියන්න ඕන. commutative ring with unity with unity and මෙයා prime ideal එකක් වෙනවා x වර්ග ධන 1 කියන කෙනා. ඒක නිසා අපිට කියන්න පුළුවන් එහෙනම් මෙන්න මේ quotient ring එක field එකක් integral domain එකක් වෙනවයි කියලා. එතකොට මේ වගේ තමයි මේ ගණන් වලදී ඕන වෙන්නේ පාවිච්චි කරන්න. අර ඇත්තටම මේ chapter එකේ මේ ගොඩක් චූටි. එතකොට මෙන්න මේ තුන දැනගෙන ඉන්නවනම් ඒකෙන් පුළුවන් මේ ගණන් ටික හදන්න. අර විදිහට තමයි දෙන්නේ ගොඩක් වෙලාවට මේ quotient ring එකක් දීලා යා field එකක් කියලා පෙන්නන්න. එහෙම නැත්නම් integral domain එකක් කියලා පෙන්නන්න. එහෙම තමයි දෙන්නේ. එතකොට අර ideal එක maximalද primeද මොකක්ද කියලා බලලා ඒකෙන් අපිට පුළුවන් තීරණය කරන්න මෙයා මොකක්ද වෙන්නේ කියලා. ඉතින් ඔය වගේ ගණන් තමයි දෙන්නේ. මම හිතනවා ඔයාලට තේරෙන්න ඇති කියලා. මම ඩිස්කෂන් එකක් කරන්නම් පාස් පේපර් එකක් ඩිස්කස් කරන්නම්. ඒක වෙනම කරන්න. මේ වීඩියෝ එක ටිකක් වහුණා අසනීපෙන් හිටපු නිසා. මම හිතනවා ඔයාලට තේරෙන්නේ නැති කියලා. එහෙනම් මම මේක මෙතනින් නවත්තන්නම්.